හොඳට කාමච්ඡන්දයෙන් කාමයන්ගෙන් සැපවත් වෙච්ච ජීවිතයක් ගත කරපු කෙනෙකුට, කාමාස්වාදයෙන් ගිජු වෙච්ච කෙනෙකුට තේරෙනවා කාමාස්වාදයේ තියෙන ආස්වාදය බොහොම ටිකයි. ඒ ආස්වාදයේ ටිකයි කියලා දකිනකොට ඊට වඩා ආස්වාදයේ ගෙනාපු ලෝකයක් පස්සේ හොයාගෙන දුවනවා. එහෙම ආස්වාදයේ හොයාගෙන දුවලා දුවලා හෙම්බත් වෙන එක හැර ආස්වාදයක් ලැබෙන්නේ නෑ. කියන්නකෝ මේ ජීවිතේ සන්තෘප්තිමත් කරපු එක මිනිස්සෙක් ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවද? දැන් පුතේ මම නම් මගේ මං හිත ආස්වාදයට පත් කරලා ඉවරයි. මට නම් ආයේ කිසිම ආස්වාදයක් ඕනේ නෑ කියලා අත් දෙක බැඳගෙන වාඩි වෙලා ඉන්න එක මිනිහෙක් කොහේ හරි හම්බෙලා තියෙනවද? හැමෝම පින්වත්නි අරමුණු හරහා ආස්වාදයක් හොයන වැඩේනේ එකතු වෙලා ඉන්නේ. හැම වයසක මිනිස්සෙක්ම ආස්වාදයක් හොයනවා. හැම උගතෙක්ම ආස්වාදයක් හොයනවා. හැම බුද්ධිමතෙක්ම ආස්වාදයක් හොයනවා. ඉගෙන ගත්ත මිනිහෙකුත් ආස්වාදය හොයන එක නවත්තන්නේ නෑ. මේ කාම ලෝකෙ ඉපදිච්ච හැම මිනිහෙක්ම ආස්වාදයේ පස්සේ දුවගෙන දුවගෙන යනවා පින්වත්නි. ආස්වාදය ඈතින් පේනවා, සන්තෘප්තිමත් වෙලා ඉවර වෙන්නේ නෑ. මිරිඟුව වගේ ඈතින් වතුර තියෙනවා වගේ පේනවා, එතනට දිව්වහම වතුර නෑ. ආයෙත් ඈතින් තියෙනවා වගේ පෙන්නනවා. මේ සිත ඕක තමයි අපි කරපු අමාරුවේ වට්ටපු තැන. මිරිඟුවක් පස්සේ දුවන අහිංසක සතෙක් වගේ ආස්වාදයේ පස්සේ අපි දුවගෙන දුවගෙන යනවා. ආස්වාදයෙන් සන්තෘප්තිමත් කරලා ඉස්සරහට හරි ඉවර කරනවා කියලා අදත් ඔයගොල්ලෝ හිතාගෙන ඉන්නවා. නමුත් පින්වත්නි, කවද්ද අපේ ආස්වාදයෙන් අපේ හිත සන්තෘප්තිමත් වුනේ? එක දවසක් කියන්න. සන්තෘප්තිමත් වෙලා ඉවර වෙච්ච එක දවසක් එක පුද්ගලයෙක් හම්බෙලා තියෙනවද? ලෝකේ ගොඩාක් ධනය හොයාගත්ත මිනිහෙක් ධනය සම්පූර්ණයෙන් හොයලා ඉවරලා දැන් නම් මට ඇති කියලා හිතපු විඩාරින මිනිස්සෙක් කවුරුත් නෑනේ පින්වත්නි. එයා නැවතුණත් වෙන පාරකින් ආස්වාදය හොයනවා. එහෙනම් මතක තියාගන්න, මේ කාම ලෝකේ ඉපදිච්ච හැම මිනිහෙක්ම ආස්වාදයේ පස්සේ දුවනවා. නමුත් කිසි මිනිහෙක් ආස්වාදයෙන් සන්තෘප්තිමත් කරලා නෙමෙයි පින්වත්නි ජීවිතය අත්හරින්නේ. සන්තෘප්තිමත් කොට ජීවිතේ නිමා කරන්න බැරි වෙච්ච මිනිහෙකුට මරණය කියන්නේ පින්වත්නි විඩාබර පීඩාකාරී අතිශයින්ම අසුන්දර අත්දැකීමක්. අතිශයින්ම අසුන්දර අත්දැකීමක්. හැබැයි ඕගොල්ලෝ ධර්මයක් තිබ්බොත් ඕගොල්ලෝ දන්නවා ආස්වාදය වනාහි සිතටයි අයිති. ආස්වාදය එළිය ලෝකෙට අයිති නෑ. ආස්වාදය ලෝකේ හෙව්වට වැඩක් නෑ. ධර්මයක් තිබ්බොත් විතරයි ඔය රහස.